विश्वय पुरा विहिदीकिया पुदु जन जयरावे अपि वेनुवेन अपि अतरम नगेना बला पोरुत्तुवमे जनहद दिनु महिन्दनम उतुम सोयुर असुरे गुणदम पिरु अभिमंदरु कोटा बयनामे තම ජනාධිපති වරණ ජයත හවුරු කිරීමේ ජන හමුවක් අමතමින් ගෝඨාභය රාජපක්ෂ මහතා මෙම අදහස් පළ කළා. පොල්ගහවෙල පොතුහැර ප්‍රදේශයේ පැවති මෙම ජන හමුව සංවිධානය කර තිබුණේ පොදුජන පෙරමුණේ පොල්ගහවෙල ආසන සංවිධායක ටිකිරි අධිකාරී මහතායි. හිටපු ජනාධිපති මහින්ද රාජපක්ෂ මහතා ප්‍රමුඛ මහජන නියෝජිතයන් ඇතුළු විශාල පිරිසක් මෙම ජන හමුවට සහභාගී වී සිටියා. තමුන්නාන්සල දන්නවා අපි මේ රටේ ආරක්ෂාව තහවුරු කරපු ආකාරය. ත්‍රස්තවාදය පරාජය කරා පමණක් නෙවෙයි අපි පැහැදිලි ආරක්ෂක වැඩපිළිවෙලක් යොදලා තිබුණා. නමුත් අපේ රණවිරුවන්ගේ මානසිකත්වය කඩා දාලා බුද්ධි අංශවල සමාජිකයන් හිරගත කළා. මේ අය ජාත්‍යන්තර අධිකරණ වලට යවන්නට විවිධ සම්මුති අස්සම් කරා. අපි යොදලා තිබුණ වැඩපිළිවෙල කඩා වැටුණා. නමුත් අපේ රජයක් යටතේ නැවතත් ඒ වැඩපිළිවෙල ක්‍රියාත්මක කළා. අපි මේ රටේ ආරක්ෂාව තහවුරු කරනවා කියන එක මේ අවස්ථාවේ සනාථ කරන්නට ඕන. වැඩ කරන අපේ විරුවා බෞද්ධමත පෙමින් සවදා රට රකින්න කෙනෙක් බේරම් ඒ ඔබයි මේ අතර ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජයතහවුරු කෙරෙන තවත් ජන හමුවක් දොඩංගස්ලන්ද රිදීකම ප්‍රදේශයේදී පැවැත්වුණා. විශාල පිරිසක් මෙම ජන හමුවටද එක්ව සිටියා. අපි අධ්‍යාපනය වෙනුවෙන් විශාල ආයෝජනයක් අපි පළවෙනි වසරේ ඉඳලාම අපි කරනවා. විභාග කේන්ද්‍රීය කරගත් අධ්‍යාපනයක් වෙනුවට ශිෂ්‍යයන් කේන්ද්‍රීය කරගත් අධ්‍යාපනයක් තුලින් ගුණාත්මක අධ්‍යාපනයක් ලබා දීලා අපේ රටේ ආර්ථිකයට ඍජුවම සම්බන්ධ වෙන්නට පුළුවන් රැකියාවන් වලට සුදුසු වුණුවක් උන්ට ලබා දෙන්න. අද ලෝක ආර්ථිකය දැක්දහා බැලුවම ඕනෑ තරම් රැකියාවන් නිෂ්පාදනය වන විශේෂයෙන්ම තාක්ෂණ අංශයෙන් කෙටි පුහුණු කාලයක් ඇතුළත ඕනෑ තරම් රැකියා නිර්මාණය කරන්න පුළුවන්. එදා අපේ රජයේ යටතේ ඒ විදේශ විනිමය ගෙනෙන තාක්ෂණ සමාගම් වලට බදු අය කරේ නැහැ. නමුත් මේ රාජ්‍ය බදු අය කරා. අපි නැවතත් ඒ තාක්ෂණය යෙදලා ඉන සමාගම් දිරිගන්වන්නට නව ආයෝජන ඇති කරන්නට රැකියා සහ පුහුණු වීම ලබා දෙන්නට අපේ තරුණයන්ට ඒ මැදින් අපි නැවතත් ඔවුන් නිදහස් කරනවා.